එන්න එන්නම අපරාධ වැඩි වෙනවා. ඒ වගේම නගරය අපිරිසිදුයි. හැම තැනම කැලි කසල ගොඩ ගැහිලා. එන්න එන්නම මිනිසුන්ගේ හැසිරීම නරක අතට හැරෙනවා. මේ හේතු නිසා ටූරිස්ට්ලා මේ පළාතට එන එක නතර කරලායි තියෙන්නේ. එයාලව ආපහු ගෙන්න ගන්න අද ඉඳලා අපේ මාටින් ක්‍රියා කරනවා. අමුත්තන් දෙවියන් හා සමානයි. මම ෂූටින් වයි මාටින් වයි මේ නගරයේ සංචාරක තානාපතිවරු කරනවා. මාටින්ට කරන්න තියෙන්නේ එන්න එන්න වැඩි වෙන අපරාධ නතර කරන්න. එතකොට තමයි සංචාරකයින්ට හිතෙන්නේ ඒගොල්ලෝ ආරක්ෂිතයි කියලා. එතකොට ෂූටින් කරන්න තියෙන්නේ නගරේ අලංකාර කරන එක. මේ නගරේ අස්සක් මුල්ලක් නෑරම හොඳට පිරිසිදුව තියෙන්න ඕනේ. ඕකේ නේද? ඕකේ සර්. මම මුළු වැඩේම අධීක්ෂණය බාර ගන්නම්. ඕකේ ඉන්ස්පෙක්ටර්. ඒත් අපේ නගරේ කවදාවත් යහපත් තැනක් කරන්න බෑ අපේ මේ ජෝනා වගේ උන් මෙහෙ ඉන්නකම්. ඒ හින්දා එයාව කොහොම හරි මෙහෙන් එලවලා දාන්න ඕනේ. එයාව පිට පළාතකට යවමු. ඊට පස්සේ බලන්නකෝ අපේ නගරේ යහපත් නගරයක් වෙන හැටි. ආ. අපේ අම්මා, මම දන්න හොඳ පැත්තක් තියෙනවා. එහෙට ගිහිල්ලා ජෝනව අත්හැරියොත් එහෙම ආයෙම ජෝනට කවදාවත්ම මෙහෙට එන්න බැරි වෙනවා. අනිවාර්යයෙන්ම එයාට එන්න වෙන්නේ නෑ. ඒයි ජෝන්, අදින් පස්සේ ඔහෙලට අපේ නගරෙට එන්න තහනම්. අද ඉඳලා තමුන්ලා මේ දූපතට වෙලා ඉන්න ඕනේ. මේ දූපත තමයි තමුන්ගේ මුළු ජීවිතේම වෙන්නේ. තේරුණාද? එච්චරයි. කාලා බීලා සැපට ඉන්න ඕනේ. හරිය? මොකද්ද උනේ ලොක්කා? ඉන්ස්පෙක්ටර් මහත්තයා හිතුවේ එයා අපිව සදහටම හිර කරා කියලා. එයා ඉතින් දන්නේ නෑනේ මෙහෙ තමයි අපි හැම හොර වැඩක්ම කරන්නේ කියලා. දැන් අපි සංචාරකයෝ වගේ ඇඳ ගන්න ඕන. මොකද දන්නවද? එතකොට තමයි අපිට කොල්ල කන්න ලේසි වෙන්නේ. ටට්ටරටා. ඇයි? අමුත්තෝ දෙවියෝ හා සමානයි. යමු. ඔන්න අපේ පුරුදු නගරයට අපි දැන් ආවා. මේ කවුරුවත් දැන් අපි අඳුරන්නේ නෑ. අපි දැන් අමුත්තෝ. ජොන් තමයි දොන්නේ නේ. චාලොක්කා ෂා, ඒක නම් පත්තම ලස්සන කවියක්. මොන කවියක් ගැනද කියන්නේ? අන්න අර ටැක්සි කාරයාගෙන් මුලින්ම වැඩේ පටන් ගමු. හා දැන් ඉතින් යමු. 1000 2000 3000 ආ ආ ආ. ඔක්කොම 10,000ක් තියෙනවා. අද නම් දවස සරුයි වගේ. දැන් මම ගිහිල්ලා මේක බැංකුවට දාන්න ඕනේ. අනේ එන්න කවුරු හරි එන්න මේ බලන්න මගේ සල්ලි සේරම මේ මනුස්සයා අරගත්තා. මොකද වුනේ සර්? මොකද වුනේ? ඕහෝ සර්, ඔයා ටුවරිස්ට් කෙනෙක් නේද? අමුත්තා දෙවියන් හා සමානයි. මෙහෙමද ඔයගොල්ලෝ මේ සංචාරකයන්ට සලකන්නේ? මෙන්න මේ ටැක්සි කාරයා මගේ ඔක්කොම සල්ලි අරගත්තා. එතන රුපියල් 10,000ක්ම තිබුණා. අයියෝ මගේ සල්ලි. අනේ මාටියෝ මේ මනුස්සයා බොරුමයි කියන්නේ. මං මෙයාගේ සල්ලි ගත්තේ නෑ. මං මොකටද බොරු කියන්නේ? මම සංචාරකයෙක් නේ. සංචාරකයෝ බොරු කියනවද? මෙයා සල්ලි ගත්තේ මට පිස්තෝලයක් පෙන්නලා බලන්න බොරුද කියලා. ඇතුලේ තියෙනවා පිස්තෝලේ. අයියෝ. සර් බලන්නකෝ මෙයාගේ කාර් එකේ තුවක්කුවක් තියෙනවා. කො බලන්න කො බලන්න. අහහ. හා මේ තියෙන්නේ. ඔයා ලැජ්ජ වෙන්න ඕනේ. අපි මේ නගරෙට ටුවරිස්ට්ලා ගේන්න ලෑස්ති කරගෙන ඉන්නවා. ඔයා ඒගොල්ලන්ගේ මංකොල්ල කනවද? මං මේ බොහොම හොඳ හිතින් කියන්නේ. සල්ලි ටික ආපහු දෙනවා. ආපහු දෙනවා සල්ලි ටික මේ දැම්මම. අනේ මේගොල්ලෝ බොරු මේ කියන්නේ. මේ සල්ලි ඔක්කොම ටික මගේ. මම දෙන්නේ නෑ. කීයටවත් දෙන්නේ නෑ. ඔව්. ඔය ඔහොම නවතින්නයි කිව්වේ. කොයි පැත්තටද ගියේ? කොයි පැත්තටද? අර පැත්තට. මේ දෙනවා. ආ. සර් සමා වෙන්න මේ තියෙන ඔයාගේ සල්ලි. ඔය ගන්න. Thank you sir, thank you. මං මේක අනිවාර්යයෙන්ම ඉන්ස්පෙක්ටර් මහත්තයාට කියනවා. අනේ සූටි මහත්තයෝ මෙහෙ එන්න. ටැක්සියෙන් ගිහිල්ලාම අපි කුණු ටික එකතු කරමු. අනේ thank you ඈ, thank you කිව්වා. මේ මොකද? කොහෙද මේ මාව අරන් යන්නේ? මොකද මේ වෙලා තියෙන්නේ? මං ගත්ත රුපියල් 10,000 ඉක්මනට ආපහු ගෙනත් දෙන්න කියලා. එයාට ගහන්න බැරි හින්දා මං ඔහෙට දකින දකින සැරේට ගහනවා. ඒක මතක තියාගන්නවා. අනේ කියලා යනවකෝ ඇයි මට මේ තරම්ම නෙළුවේ ඈ? සූටි. ඔයගොල්ලන්ගේ මෙතන තියෙන හැම රත්තරන් බඩු ජාතියෙන් ඔක්කොම ඕනේ. එන්න එන්න ඕන තරම් ආභරණ තියෙනවා. කල්ලමරේ. අනේ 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 දෙයියනේ මගේ මංකොල්ල කාලා මාව මංකොල්ල කාලා. ඕක දෙනවා ඕක දෙනවා ඕක දෙන්න. සර් මොකද වුනේ කියන්න? බලන්න අපි වගේ සත්‍යාරකයින්ට මේගොල්ලෝ කරන මේ කැත වැඩේ. මගේ රත්තරන් බඩු ටික මෙයාගේ කියලා මෙයා ගන්න හදනවා. මම මේවා මෙයාට සල්ලි දීලා නේ ගත්තේ. වැරදි වැඩක් නේ. මෙයා මෙයාගේ බෑග් එක එයාටම ආපහු දෙන්න වහාම. නෑ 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 දෙන්නේ නෑ. මේගොල්ලෝ මේ බොරුමයි කියන්නේ. මේගොල්ලෝ මට සත පහක්වත් ගෙව්වේ නෑ. මං ඇත්තමයි කියන්නේ. අමුත්තා දෙවියන් හා සමානයි. වහාම මෙයාගේ බෑග් එක දෙනවා. හොඳින් කියන්න දෙනවද නැද්ද? මෙහෙට දෙනවා ඕක. දෙන්නෙම නෑ. කවදාවත් දෙන්නෙම නෑ. ඔන්න අල්ලගන්න. සර් මෙන්න ඔයගොල්ලන්ගේ ආභරණ ටික අරගෙන යන්නකෝ. මං එයා ගැන බලා ගන්නම්. අයියා ඉන්ස්පෙක්ටර් මහත්තයා මට සූටියා ඈ? පොඩ්ඩක් මෙහෙට එන්නකෝ. අනේ මෙච්චර ආදරෙන්ම ඇතුළට එන්න කියන්නේ මොකද අනේ ඈ? මං කියලා දෙන්න. මාටියට කියනවා මගෙන් ගත්තු රත්තරන් බඩු ගෙනල්ලා දෙන්න කියලා. නැත්තම් මං දකින දකින පාරට ගහනවා තේරුණාද? අනේ මාජෝ ඔයා මොකද ඔතෙන්ට වෙලා කරන්නේ? මං මේ ටුවරිස්ට්ලාව ආරක්ෂා කරනවා. මං හිතන්නේ 10 තැනකදී විතර මං ඒගොල්ලන්ව ආරක්ෂා කරා දැනට. අනේ මට උදව් කරන්න එන්නේ කවුද? ගියපු හැම තැනින්ම තැන් දෙකකින් හොඳටම ගුටි කෑවා. ඉන්ස්පෙක්ටර් මහත්තයා ළඟට යන්කෝ. දැන් මෙයා නොයෙකුත් තැන්වලදී සංචාරකයින්ව ගොනාට අන්දන්න උත්සාහ කරලා තියෙනවා. හැබැයි මාටින් ඒ හැම අවස්ථාවකදීම සංචාරකයින්ව බේරගෙන තියෙනවා. හැබැයි අපේ ජනතාව ඉන්නේ ගොඩක් අමනාපෙන්. මොකද එයාලා කියනවා සංචාරකයෝ ඒගොල්ලන්ව ඉන්ස්පෙක්ටර් මහත්තයෝ මොකද්ද මේ සිද්ධ වෙන්නේ ඈ? ඉන්ස්පෙක්ටර් මහත්තයා බේරගන්න මේගොල්ලෝ මට ගහන්න එනවා. මං අමුත්තන්ට උදව් කෙරුවා විතරයි. අමුත්තා දෙවියන් හා සමානයිනේ. කිසි දෙයකට බය වෙන්න එපා. මං වගේ අවංක පොලිස් නිලධාරියෙක් ඉන්නකන්. අම්මා මාටියෝ ඔය අනිවාර්යයෙන්ම මොකක් හරි කලබලයක් කරලා තියෙනවා. කරුණා කරලා අපේ සල්ලි ආපහු දෙනවා. අයියෝ මෙච්චර හොරකම් ගොඩක් සිද්ධ වෙනවා. මට නම් හිතෙන්නේ මේ ඔක්කොම පිටිපස්සේ ජෝන් ඉන්නවා කියලා. අපි යමු. අර දූපතට ගිහිල්ලා බලමු ජෝනා මොකද කරන්නේ කියලා. යමු. ඈ. ආන් අර බලන්න අර. මාටියට අපි අඳුර ගන්න බැරි වුණා. මේ විදියට අපි වෙස්සලාගෙන ගියාම කොහොමටවත් අඳුර ගන්න හම්බ වෙන්නේ නෑ. අද අපි මහ බැංකුව මංකොල්ල කණ්ඩයි හදන්නේ. චූටියෝ හිස්බඩ මගේ ඔළුවට කිසි අදහසක් එන්නේ නැහැ කියලා දන්නේ නැද්ද? මොනවා හරි කරන්නකෝ. පත්තු වුණා. මොකද මේ කට්ටියම අපේ පස්සෙන් එන්නේ? ලතා ලතා අන්න පෝස්තරයක් ගහලා. හාබු භාෂා. සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා මේ වෙලාවේ අන්තර්ජාතික අපරාධකරු හාබු බාෂා. හාබු භාෂාව අල්ලලා දෙන කෙනෙකුට කෝටි 5ක් දෙනවලු. මට එයාව අල්ලන්න පුළුවන්. මට පුළුවන් එයාව අල්ලන්න. මං එයාව අල්ලලා හොඳ පාඩමක් උගන්වන්නම්. ඔහොම ඉන්නවා. අදත් මට කණ්ඩ වෙනවා වගේ.. ඉන්ස්පෙක්ටර් සර්, අනේ මාව බේරගන්න. අනේ කරුණා කරලා ඉක්මන් කරලා ගිහිල්ලා මාව හිරේට දාන්න. මං වැඳලා ඉල්ලන්නම්. අනේ අබු බාස මහත්තයා, මම නෙවෙයිනේ ඔයාව අල්ලගත්තේ. මහ ජනතාව තමයි ඔයාව අල්ලගත්තේ. ඒගොල්ලන්ට කෝටි 5ක ගාණක් හම්බ වෙනවා. මං මොකටද අනේ ඒගොල්ලන්ගේ සල්ලි ලැබෙන එක නවත්තන්නේ? ඔයාම කතා කරන්නකෝ. ඉන්ස්පෙක්ටර් සර්, මෙහෙම කරන එක හරිද? මං වගේ අහිංසක හොරෙකුට ඔහොම කරන්න එපා. අනේ මාව බේරගන්න. අයියා.